Uber කිව්වහම අද ලංකාවේ නොදන්න කෙනෙක් නැහැ. ලංකාවේ ගොඩක් දෙනෙක් තමන්ගේ අවශ්‍ය ගමනක් බිමනක් යාමට යූස් කරන වැඩියම යූස් කරන ඇප් එකක් තමයි අද ලංකාවේ Uber taxi. ඉතින් Uber taxi යූස් කරන ඔබ දැනගත යුතුම Uber taxi වල තියෙන වාසි අවාසි ගැන වැදගත් කරුණු ටිකක් කියන්නයි අද මම යන්නේ. එහෙනම් යමු වීඩියෝ එකට. Uber taxi ගත්තාම අද ලංකාවේ ගොඩක් දෙනෙක් තමන්ගේ අවශ්‍ය ගමනක් යාමට වැඩියෙන්ම යූස් කරන ඇප් එකක් තමයි Uber ඇප් එක. අපි ඉස්සෙල්ලාම බලමු Uber ඇප් එකෙන් යූස් කරන ඔබට තියෙන වාසි හොඳ මොනවද කියලා. මුලින්ම තියෙන වාසිය තමයි Uber ඇප් එක ඇවිල්ලා සිම්පල් යූස් කරන්න පුළුවන් ඇප් එකක්. ගොඩක් ලොකු නොලෙජ් එකක් ඕනේ. හරිම සරලයි. ඕනෑම කෙනෙක්ට ගිහිල්ලා Uber taxi ඩවුන්ලෝඩ් කරලා ඕනෑම කෙනෙක්ට සරලව යූස් කරන්න පුළුවන් ඇප් එකක් තමයි Uber taxi ඇප් එක. ඒක මේකේ තියෙන ප්‍රධාන වාසිය. ඊළඟ තවත් ප්‍රධාන වාසියක් තමයි ඔබට කොහේ හරි යන්න ඕන වුණාම Uber car එකක් නැත්නම් Uber 3-wheel එකක් Uber වාහනයක් ඉතා පහසුවෙන් සොයා ගන්න පුළුවන්. කියන්නේ easily find. ඒ කියන්නේ ගොඩක් වේලාවක් ගත කරන්න අවශ්‍ය නැහැ. ඊටාම ළඟම ඔබට වාහනයක් සොයා ගැනීමේ ඊටාම පහසුව සොයා ගැනීමේ අවස්ථාව තියෙනවා. ඒකත් මේකේ තියෙන ප්‍රධාන වාසියක්, ප්‍රධාන හොඳක්. ඒ වගේම තමයි Uber taxi use කරන ඔබ දන්නවා මේකේ ගොඩක් අඩු හය එකක් තමයි ගොඩක් වෙලාවට මේකේ අපිට වැටෙන්නේ. සාමාන්‍යයෙන් ඔබ මම උදාහරණයක් කියන්නම්. කැලණි ඉඳන් කිරිබත් ගොට්ට යනවා නම් ඔබ 3-wheel එකකට අත දැම්මොත් ඔබට සාමාන්‍යයෙන් රුපියල් 300ක් 400ක් සමහරට ඊටත් වැඩි වෙලාවක් ඊටත් වැඩි ගාණක් සමහරට ඔබෙන් ඉල්ලන්න පුළුවන් 3-wheel එක. නමුත් ඔබ Uber car එක යනවා නම් සාමාන්‍යයෙන් ඔබට කිලෝමීටරට රුපියල් 42ක් වගේ ගාණක්. ඒ කියන්නේ ඊටාම බජට් amount එකක්. සාමාන්‍යයෙන් ඔබ කැලණි ඉඳන් කිරිබත් ගොට්ට යන රුපියල් 200ක 250කට වගේ amount එක car එක AC එක ඔබට යන්න පුළුවන් වෙනවා. ඉතින් ඒකත් මේ Uber taxi වල ඔබට තියෙන ප්‍රධාන වාසියක් තමයි ඊටාම අඩු අගයක් තමයි hire එක වෙන්නේ. අනිත් ඒවට සාපේක්ෂව. ඒ වගේම තවත් Uber taxi use කරන ඔබට තියෙන වාසියක් තමයි ඔබ ට්‍රිප් එක ගිහිල්ලා ඉවර වුණාම ඔබට ට්‍රිප් එකේ ඩීටේල් එකක් ගන්න පුළුවන්. ඔබ කොච්චර දුරක් ගියාද, කොච්චර ටයිම් එකක් ගත කරාද, ඔබගේ ඊමේල් එකට හරි ඔබගේ ඇප් එකෙන් හරි ඔබට ට්‍රිප් ඩීටේල් එකක් ලබා ගන්න පුළුවන්. ඒකත් මේකේ තියෙන ඉතාම හොඳ කරුණක්. ඒ වගේම තවත් හොඳ කරුණක් තමයි Uber ඇප් එක යූස් කරන ඔබට Uber driverව රේට් කරන්න පුළුවන්. ඔබ සාමාන්‍යයෙන් ගියපු hire එකේ driver ඔබට සැහැීමකටපත් වුනේ නැත්නම් ඔබට අනවශ්‍ය කරදරයකටපත් වුණා නම් ඒ driverව රේට් කිරීමේ අඩු රේට් එකක් දීමේ, ඒ වගේම වැඩි හොඳ සර්විස් එකක් ඔබට සැපයුවා නම් වැඩි රේට් එකක් දීමේ, අන්න ඒ වගේ driver රේට් කිරීමේ හැකියාවත් ඔබට තියෙනවා. ඒකත් මේ ඇප් එකේ තියෙන ඉතාම හොඳ කරුණක්. ඒ වගේම තවත් වාසියක් තමයි ඔබට ට්‍රිප් එකක් කැන්සල් කිරීමේ හැකියාව තියෙනවා. ඔබ ට්‍රිප් එකක් දාලා ඔබට ඒක යන්න අවශ්‍ය නැත්නම් ඔබට පුළුවන් ඒක කැන්සල් කිරීමේ හැකියාව. ඒකත් මේකේ තියෙන ප්‍රධාන වාසියක්. තව වාසියක් තමයි Uber ඇප් එකේ Uber taxi use කරන ඔබට තියෙන ඔබට ගමනාන්ත 3ක් දක්වා ලකුණු කරන්න පුළුවන්. ඔබ එක ස්ථානයකට ගිහලා එතනින් තව ස්ථානයකට ගිහලා ඔය වගේ ගමනාන්ත 3ක් දක්වා ඔබට මේ Uber ඇප් එකෙන් ඔබ යන ගමන සලකුණු කිරීමේ හැකියාව තියෙනවා. ඉතින් මෙවන් වාසි තමයි Uber taxi use කරන ඔබට තියෙන ප්‍රධාන වාසි. මං හිතනවා ඒක ඔබට වැදගත් වෙයි කියලා. ඔබ නිතර දෙවෙලේ ඔබ use කරනවා නම් ඒ ගැන දැනුවත් වී තිබීම ඉතාම වැදගත්. දැන් අපි බලමු Uber taxi වාසි වගේම Uber taxi වල තියෙන අවාසි මොනවද කියලා. Uber app එකේ තියෙන නරක මොනවද කියලා. ඉතින් Uber use කරන ඔබට මේකත් වැදගත් වෙයි කියලා මං හිතනවා. මොනවද මේ app එකේ ඔබට තියෙන නරක අවාසි සහගත දේවල් දැනගන්න.
ප්‍රධානම අවාසිය තමයි ඔබට තියෙන්නේ බිසි හවස්වල මේ Uber ටැක්සියක් ඔබ යූස් කරනවා නම් ඔබට ඉතා විශාල මුදලක් සාමාන්‍ය යන මුදලට වඩා වැඩි රේට් එකක් ගෙවන්න වෙනවා. අපි සාමාන්‍යයෙන් මේකට කියනවා ට්‍රැෆික් හවර්ස් කියලා. සාමාන්‍යයෙන් උදේ ඔෆිස් ස්කූල් හවර්ස්, හවස ඔෆිස් හවර්ස්, ස්කූල් හවර්ස් ඒ වගේ ට්‍රැෆික් එකක් ජෙනරේට් වෙන හවර්ස් වලදී. එහෙම නැත්නම් අධික වාහන වලට අධික ඉල්ලුමක් තියෙන හවර්ස් වලදී Uber ටැක්සි වල රේට් එක ඉතා වැඩි අගයක් ගන්නවා. ඉතින් එවන් වෙලාවක ඔබ Uber ටැක්සියක් යූස් කරනවා නම් ඉතාම පරිස්සමෙන් යූස් කරන්න. මොකද නෝමල් ඔබ ගෙවන ගානට වඩා වැඩි රේට් එකක් තමයි ඒ වෙලාවේ ඔබට ගෙවන්න වෙන්නේ. ඉතින් Uber ටැක්සි වල තියෙන ප්‍රධාන අවාසියක් ඒක. ඒ වගේම තවත් තියෙන අවාසියක් තමයි ඔබ තප්පර 5ක් ඇතුළත ඔබ ලබා ගන්න හයර් එක කැන්සල් කරොත්, කැන්සල් කරේ නැත්නම් තප්පර 5කට වැඩියෙන් ගිහිල්ලා ඔබ කැන්සල් කරොත් ඔබට රුපියල් 50ක charge එකක් මේකෙන් ගන්නවා. මම හිතනවා ඒකත් ඔබ දැනගෙන තිබීම වැදගත් වෙයි කියලා. ඒ වගේම Uber ටැක්සි Uber app එක යූස් කරන ගොඩක් දෙනෙක් කියන ලොකුම අවාසියක් තමයි මේගොල්ලන්ව ඩිරෙක්ට් කන්ටැක්ට් කරගන්න තියෙන අපහසුතාවය. ඔබ Uber කායක 6ක් යනවා, ගමනක් යනවා, ඔබට බැරි වෙලා ඔබේ ගමන් මල්ල ඔබ දාලා යනවා. එවන් අවස්ථාවක ඔබට මේ ඩ්‍රයිවර්ව කන්ටැක්ට් කරගන්න ඩ්‍රයිවර්ගේ කන්ටැක්ට් නම්බර් එක, මොබයිල් නම්බර් එක ඇප් එකේ වැටෙන්නේ නැහැ. එතකොට ඔබට දැඩි අපහසුතාවයකට පත් වෙන්න වෙනවා. ඩ්‍රයිවර් කන්ටැක්ට් කරලා මගේ ගමන් මල්ල තියෙනවද කියලා අහන්නවත් බැරි තත්ත්වයක් ඇති වෙනවා. Uber කන්ටැක්ට් කරගන්නත් ඔබට අපහසු වෙනවා. ගොඩක් දෙනෙක් කියන Uber app එකේ ඔබ දැනගත යුතුම ඉතාම අවාසි සහගත දෙයක් තමයි ඩ්‍රයිවර් කන්ටැක්ට් කරගන්න කන්ටැක්ට් නම්බර් එකක් වැටෙන්නේ නැති එක. ඒක ඔබ දැනුවත් වී තිබීම ඉතා වැදගත් කියලා මම හිතනවා. ඒ වගේම තවත් තියෙන අවාසියක් තමයි Uber hotline එක. Uber direct contact කරගන්න Uber hotline එක හරියට වැඩ කරන්නේ නැතිවීම. ඒකත් මේ app එකේ තියෙන ප්‍රධාන අවාසියක් කියලායි මම හිතන්නේ. ඉතින් Uber use කරන ඔබ, Uber taxi use කරන ඔබ Uber වල තියෙන නරක අවාසි මොනවද කියලා දැනගෙන තිබීමත් ඉතාම වැදගත් වෙයි කියලා මම හිතනවා. ඉතින් නිතර දෙවේලේ Uber taxi use කරන ඔබට Uber taxi වල තියෙන වාසි අවාසි ගැන මම කිව්වේ. ඉතින් ඒක ඔබට ඉතා වැදගත් කරුණු ටිකක් වෙයි කියලා, ඔබ ඒක දැනුවත් වෙලා තිබීම ඉතාම වැදගත් කියලා මම හිතනවා. ඉතින් මෙවන් වීඩියෝ දැනගැනීම සඳහා, මෙවන් වීඩියෝ නැරඹීම සඳහා, මෙවන් කරුණු දැනගැනීම සඳහා අපේ channel එක like කරන්න, comment කරන්න, subscribe කරන්න කියලාත් ඉල්ලා සිටිනවා. ස්තුතියි. නැවත හමුවෙමු මෙවන් වීඩියෝ එකකින්.